අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. හිතන දේ වෙන්නේ නැහැ, වෙන දේ හිතා ගන්න බෑ. අපිට නැති දෙයක් අනෙකට තියෙනකොට ඒකට හූල්ලන්න පුරුදු වෙන්න එපා. කෝල් එකක් එනවලු, මචං කෑල්ලක් හම්බුණා වරෙන්. බලන්න. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ. මේ තරුණයන්ට එහෙම කෝල් කීයක් එනවද හවස් වෙනකොට? මොකක් හරි මත්ද්‍රව්‍යයක් නේ. තරුණයෝ දැනටත් පොඩි ගැහිලා රොද බැඳලා ඉන්නවා ලබන අවුරුද්දේ ධර්මශාලාවේ විවෘතයට සිල් සමාදන් වෙන්න එන්න. සමහරට තරුණයන්ගෙන් ඇහුවොත් අදටත් දන්නේ නෑ අට සිල් දස් සිල් කියලා කියන කන එකක්ද බොන එකක්ද කියලා. දැන් ඉඳන් ලෑස්තිය මොකේටද? කත්නෝරුවේ හාමුදුරුවන්ගේ පන්සලේ සිල් ගන්න යන්න. වෛද්‍යවරයා මොනතරම් දක්ෂ වුණත් වාහනේ කැඩුනොත් යන්න ඕන අරනේ මජං ගාගෙන ඉන්න බාස් කෙනෙක් ගාවට.